මම ධනුෂ්ක ප්‍රභාත් මම ඇත්තට වැඩ කරන්නේ සර්වේ ඩ්‍රාෆ්ට්මන් කෙනෙක් විදියට. ගොඩක් මම සර්වේ ඉගෙන ගන්න ගොඩක් ආසාවෙන් හිටියේ. මම ඉතින් බැලුවා මොකද්ද මට හරියන තැන කියලා මට ඉගෙන ගන්න මේක පහසු වෙන්න. ඇත්තට මම එතකොට මට Facebook එකේදී හම්බුණා SEI campus. මම පොඩ්ඩක් හොයලා බැලුවා කතා කරා. ඊට පස්සේ ගිහුවා කොත්මලේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා කියලා 4 day. මම ඒකට මම ඇතුළු වුණා. ඊට පස්සේ මට කියන්නේ ඉගෙන ගන්න ගොඩක් දේවල් මේ දවස් 4 ඇතුළත මට ලැබුණා. TS එක ඉගෙන ගත්තා. ඊට පස්සේ traverse adjustment, drone survey, GPS, technology පැත්තක්ම cover වුණා මේ දවස් 4 ඇතුළත. accommodation ඔක්කොම අපිට මේ කට්ටිය ලෑස්ති කරලා තිබ්බා. ඇත්තටම කෑම කොම හොඳට කන්න බොන්න තිබ්බා. ඉගෙන ගන්න facilities කොම බඩු තිබ්බා. ඒ කියන්නේ GPS කොම අපිට ඉන්ස්ට්‍රක්ටර් හොඳටම තේරෙන්නේ කියලා දුන්නා. ડોક્ટર ටෙරන්ස් තමයි අපිට ලෙසන්ස් ඔක්කොම කම්ප්ලීට් කරේ. ඇත්තටම මම රෙකමන්ඩ් කරනවා කාට හරි සර්වින් සම්බන්ධව කෝස් එකක් කරනවා නම් SEI කැම්පස් තෝරගන්න කියලා. Thank you.